අපේ රටේ පනවා තිබිච්ච ඇඳිරි නීතිය බස්නාහිර පළාත තුල සහ වෙනත් ප්‍රදේශවල පනවා තිබිච්ච ඇඳිරි නීතිය ඉවත් වෙනවා. එයින් බස්නාහිර පළාතේ සමහර ප්‍රදේශවල තවත් වෙනත් ප්‍රදේශවල තෝරාගත් ස්ථානවල ඇඳිරි නීතිය දිගින් දිගටම ක්‍රියාත්මක වෙනවා. එයින් විශේෂයෙන්ම කොළඹ මහනගර සභාව තුල ප්‍රදේශ ගණනාවකම ඇඳිරි නීතිය දිගින් දිගටම ක්‍රියාත්මක වෙනවා. ඒ අපි බලාපොරොත්තු වෙන්නේ සංචරණය අවම කරලා බිඳුවත් ආසන්නයටම ගෙනල්ලා සංචරණය සම්පූර්ණයෙන්ම වගේ නවත්තලා මේ රෝගය පාලනය සඳහා අපිට පුළුවන් උපරිම ආකාරයෙන් වැඩ කටයුතු කිරීමට. නමුත් එයින් අදහස් වෙන්නේ නැහැ ඇඳිරි නීතිය ඉවත් කරන ප්‍රදේශවල සම්පූර්ණයෙන්ම ඒ ප්‍රදේශ සම්පූර්ණයෙන්ම ආරක්ෂිතයි, ඒ ප්‍රදේශවල අපි වෙනදා කරපු කටයුතු ඒ විදිහටම කරන්න පුළුවන් කියලා. එහෙම වෙන්නේ නැහැ මේ අවස්ථාවේදී. අපේ රට නොයෙක් ප්‍රදේශවලින් කොවිඩ් 19 රෝගීන් වාර්තා වෙනවා. මෙතන වැදගත් දේ තමයි ඒ රෝගීන් නොයෙක් ප්‍රදේශවල පැලියුකඩ මත්ස්‍යවැල්ල පොළට ආශ්‍රිතව ඇති වෙන පොකුරේ විහිදුම් විදියට කුඩා කණ්ඩායම් විදියට අපිට වාර්තා වෙනවා. ඒ වගේම රෝගීන් එක්කෙනා දෙන්න විදියට සමහර අවස්ථාවලදී වාර්තා වෙනවා. ඒ වගේම විවිධ ආයතනවල මේ රෝගීන් වාර්තා වෙනවා. එයින් ඒ ආයතනික රෝගී වාර්තා වුණාම ඒ රෝගියාගේ ආශ්‍රිතින් ඉන්න පුළුවන්, ඒ ආශ්‍රිතින් ජීවත් වෙන්නේ විවිධ ප්‍රදේශවල වෙන්න පුළුවන්. එතකොට අපි ඒ රෝගීන් හරියට හඳුනාගත්තේ නැත්නම් ඒ රෝගය තවත් ප්‍රදේශ ගණනාවකට ව්‍යාප්ත වෙන්න පුළුවන්. මේ විදිහට හැම පැත්තකටම රෝගය ව්‍යාප්ත වීමේ අවදානම තියෙනවා යම් කිසි ප්‍රදේශකින් කෙනෙක් හම්බෙනවටත් වඩා ආයතනයක් තුළින් රෝගය හමු වීමෙන්. ඒ නිසා ඒ ආයතන තුළ විශේෂයෙන්ම සෞඛ්‍ය ආරක්ෂිතව කටයුතු කිරීම ඉතාමත්ම වැදගත් වෙනවා. Breaking.Turkey.